අද දිනේ අපි තවත් වැදගත් දෙයක් ඔබට කියලා දෙන්න යනවා. ඔබ වේග පන්දු යවන්නෙක් නම් මේ දිනවල ඔබ අනිවාර්යයෙන්ම දැකලා ඇති 20යි 20 සහ එක්දින තරඟවල විශේෂයෙන්ම භාවිතා වන පන්දුවක්. බොහෝ දෙනා මේක හඳුන්වනවා ඩෙත් ඕවර්ස් අවසාන පන්දු ඕවරවල ඔබ තුල තිබිය යුතුම පන්දුවක් හැටියට. මේ සඳහා ශ්‍රී ලංකාවේ ලසිත් මාලිංග නුවන් කුලසේකර තාමත්ම දක්ෂතා දක්වපු ක්‍රීඩකයන් දෙදෙනෙක්. මේ තමයි යෝකර් පන්දුව. සාමාන්‍යයෙන් 20යි 20 සහ එක්දින තරඟවල අන්තිම පන්දුවර කිහිපය ඔබ යවන්නේ පිටිකරුවට පහරක් එල්ල කරන්නට බැරි වෙන පන්දුවක්. ඉතින් ඒ නිසා ඒ සඳහා හොඳම පන්දුව තමයි ඔබ ක්‍රීඩා කරන සීමා ඉර සහ කඩුල්ල අතර පන්දුව පතිත කිරීම. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මෙන්න මේ ස්ථානයේ තමයි ඔබ පිටිකරුවෙක් කියලා ක්‍රීඩා කරනවා නම් පන්දුව පතිත වෙන්නේ ඔබේ පිත්තත් මේ සීමා ඉරත් අතර. එහිදී පිටිකරුවෙක්ට ලේසියෙන් ලකුණු ලබා ගන්නට අමාරුයි. ඉතින් ඒ නිසා මේ යෝකර් පන්දුව අද දිනේදී බොහෝ වෙලාවට භාවිතා කරනවා. සමහර වෙලාවට ඔබ දැකලා ඇති ලසිත් මාලිංග වගේ ක්‍රීඩකෙක් තරඟයේ පළමු පන්දුවත් මේ වගේ පන්දුවකින් කඩළු ලබාගෙන තියෙනවා. ඉතින් ඒ නිසා ඔබත් හොඳ වේග පන්දු යවන්නෙක් වෙන්නට බලාගෙන ඉන්නවා නම් ඔබටත් අනිවාර්යෙන්ම හැකියාව තියෙන්නට ඕනේ හොඳ යෝග පන්දුවක් යවන්න. සාමාන්‍යයෙන් පිටිකරුවෙක් ලකුණු අතර ඉන්න අවස්ථාවකදී ඒ වගේම පළමු පන්දුව බලාපොරොත්තු වෙන්නේ නැති අවස්ථාවකදී ඔබට කඩුල්ලක් ලබා ගන්නට පුළුවන් පන්දුවක් හැටියට මේ යෝකර් පන්දුව හඳුන්වනවා. ඒ වගේම මේ වන විට ලෝකයේ බොහෝ වේග පන්දු යවන්න විශේෂයෙන් එංගලන්ත කණ්ඩායමකට ජේම්ස් ඇන්ඩර්සන් වගේ හැම වෙලාවම භාවිතා කරන පන්දුවක් මේ යෝකර් පන්දුව. ඒ නිසා ඔබටත් හැකියාව තියෙන්නට අවශ්‍යයි මේ පන්දුව කොහෙද පතිත කරන්නේ මොන ස්ථානයේද ඔබ පන්දුව පතිත කරන්නේ කියන දේ හරිම වැදගත් වෙනවා. මොකද ඒ හා සමානව ඔබට හරි තැන පන්දුව පතිත කරන්න බැරි වුණොත් එය ෆුල් ටොස් පන්දුවක් වෙන්නත් පුළුවන්. ඒ වගේම පිටිකරුවට ලේසියෙන් ලකුණු ලබා ගන්නට හැකි පන්දුවක්. ඒ නිසා මේ යෝකර් පන්දුවේ එල්ලය හරිම වැදගත්.